ජෙස්පිහිටයි සුබෝදෑසනක් වේවා. අද දවසේදී මම කතා කරන්න යන්නේ අපේ සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ විභාගයට මුහුණ දෙන දරුවෝ වෙනුවෙන්. අදනේ දීපතේ මම ඕගොල්ලෝ ගැන කතා කරන්න යන්නේ. සාමාන්‍ය පෙළ විභාගය ලියන දරුවෝ උසස් පෙළ විභාගය ලියන දරුවෝ ඔබ ගත්තම ඔබේ අම්මා තාත්තා සාමාන්‍ය පෙළ දරුවෙක් වෙනුවෙන් වසර 11ක් උසස් පෙළ දරුවෙක් වෙනුවෙන් වසර 13ක් ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් ලොකු ආයෝජනයක් කරලා තිබෙනවා. දසමසක් කුසේ තබාගෙන ලේකිරි කරලා දීලා ඒ වගේ මේ ලෝකෙට දායද කරලා ඔබ හදලා වඩලා ඔබේ ජීවිත සාර්ථක කරන්නට ඔබේ ජීවිතේ සෙවණල්ලක් වගේ හැම වෙලාවෙම ඉන්නේ ඔබේ අම්මයි තාත්තයි. මේ පසුගිය කාල පරිච්ඡේදය තුළ මම පොඩි සමීක්ෂණයක් කරා. මේ සමීක්ෂණයකදී මට හෙළි වුණ දෙයක් තමයි ගොඩක් දරුවෝ තමන්ගේ අධ්‍යාපනය අතහරිනවා. ගොඩක් දරුවෝ තමන්ගේ අධ්‍යාපනයේ අසාර්ථක වෙනවා. ගොඩක් දරුවෝ සාමාන්‍ය පෙළ විභාගය දක්වා ඉතාමත්ම ක්‍රියාකාරීව තමන්ගේ ටාගට් සියාගෙන ඔවුන් වැඩ කටයුතු කරනවා. නමුත් සාමාන්‍ය පෙළ විභාගය සමත් වුණාට පස්සේ උසස් පෙළ විභාගය ලියන්න යනකොට ඒගොල්ලෝ ගොඩක් තමන්ගේ අධ්‍යාපනය අතහරින්න රටාවකට ඇවිල්ලා තිබෙනවා. ඒකට හේතුව වන්නේ තමන්ගේ පිය ගෲප් එක සම වයසේ සම කාලිනයන්, ඒ වගේම තමන්ගේ පන්තියේ ඉන්න අය, යාළු යෙහෙලියන්, ඒ වගේම විවිධ සම්බන්ධකම්, ආදර ප්‍රේම සම්බන්ධකම් වලට දරුවන්ගේ හිත යොමු වෙනවා. මේක අරුමයක් නොවේ. මොකද දරුවෝ හැදෙනවා, වැඩෙනවා, ඔවුන්ගේ ශරීරය තුළ තියෙන හෝමෝන ක්‍රියාකාරීත්වය සමග ආදරය කියන දේ හැමෝටම දැනෙනවා. හැබැයි ආදරය කියනගේ දැනෙන විදිහට අපිට කටයුතු කරන්න බෑ. නමුත් ඔබ අමතක කරන්න හොඳ නෑ. ඔබ ශිෂ්‍යෙක්, ඔබ ශිෂ්‍යාවක්. ඔබට තියෙනවා ඔබේ අනාගතය ජයගන්න නම් ඔබේ වර්තමානය තුළ අප කැප වෙලා වැඩ කටයුතු කරන්න ඕනි කියන එක තිබෙනවා. නමුත් මා දකින දෙයක් තමයි අදනේ දුවේ පුතේ, දැන් බලන්න ඔබේ සමකාලීනයන්, ඔබේ පන්තියේ යාළු යෙහෙලියන් ගොඩක් වෙලාවට ඔබව අධ්‍යාපනයෙන් ඈත් කරනවා. ඔබේ තිබෙන ෆෝකස් එක නැති කරනවා. ඔබේ තිබෙන අධිෂ්ඨානයන් බිඳවට්ටන්න සලසන. ඒක ඒ දරුවෝ දන්නේ නැහැ. ඒ දරුවෝ නොදැනීම වෙන්නේ. මම හිතනවා මේක වයසේ තිබෙන ප්‍රශ්නයක් කියලා. අපේ ජීවිතයේ තිබෙන ප්‍රමුඛතා, අපි කියන ප්‍රයොරිටිස්. අපි ප්‍රයොරිටිස් වලින් එන්න අපි ඈතට යනවා. හැබැයි අර කියමනක් තිබෙනවනේ. කරන්ට් එකට පීනන්නේ නැහැ. අපි උඩුගම් බලා පීනන්නට ඕනේ. උඩුගම් බලා පීනන්න නම් සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ කරන අදනේ දුවේ පුතේ ඔබ ශක්තිමත් වෙන්නට ඕනේ. ඔබ අධිෂ්ඨානයක් තියාගන්නට ඕනේ. මගේ අම්මා තාත්තා මා වෙනුවෙන් මහන්සි වෙන වැඩ කටයුතු කරන ඒ ජීවිත දිහා බලලා මං සාර්ථක වෙනවා. මම හොඳට ඉගෙන ගන්නවා. මම මගේ විභාග හොඳට පාස් වෙනවා. ඔබට හිතෙන්න පුළුවන් සමහර වෙලාවට ඉගෙනගෙන වැඩක් නැහැ. ඉගෙනගෙන මොනව කරන්නද කියලා. ඒ මම මෙච්චර මහන්සි වෙන්නේ. අපේ ගොඩක් දරුවෝ අද තමන්ගේ අධ්‍යාපනයේ උගසට තියෙනවා. අම්මා තාත්තා එක්ක පොඩ්ඩක් හම්බුනාට පොණාට පස්සේ කියන මම ඉගෙන ගන්න නැහැ. මම පන්ති යන්නේ නැහැ. මට ඕ ලෙවල් කරන්න බෑ. මට ඒ ලෙවල් කරන්න බෑ. ඒ දරුවෝ දන්නේ නැහැ තමන් උගසට තියන තමන්ගේ අනාගතය කියලා. සාමාන්‍ය පෙළ විභාගය නැතුව, උසස් පෙළ විභාගය නැතුව, සාමාන්‍ය පෙළ අධ්‍යාපනය නැතුව, උසස් පෙළ අධ්‍යාපනය නැතුව අදනේ දුවේ පුතේ ඔබට ඔබේ ජීවිතේ ජය ගන්න බෑ. මම විශ්වාස කරනවා අධ්‍යාපනය තුළින් පමණයි ඔබේ ජීවිතේ ඔබ දැවන්තෙක් වෙන්නට පුළුවන්. අධ්‍යාපනය තුළින් පමණයි ඔබේ ජීවිතය ඔබට සාර්ථක භාවය කරා අරගෙන යන්නට පුළුවන් වන්නේ. ඒ නිසා don't give up. ජීවිතේ කොයිම වෙලාවක අතහරින්න එපා. එසා දැන් සාමාන්‍ය පෙළ විභාගයේ රිසල්ට්ස් ආවිල්ලා දැන් උසස් පෙළ පටන් අරන් තිබෙන දරුවෝ ඔබ හොඳට ඔබ කළමනාකරණය කරගන්න. ඔබ හොඳ ඉලක්ක තබා ගන්න. ඒ ඉලක්ක තබාගෙන මම කොහොම හරි A level විෂයන් වලින් මම සමත් වෙනවා. මම විශ්වවිද්‍යාලයට යනවා. ඒතර ඔබේ සිහිනයන් තුළ තිබෙන්න ඕන විශ්වවිද්‍යාලය. ඔබ මොන විශ්වවිද්‍යාලයටද යන්නේ? ඔබ කාලය කළමනාකරණය කරන්නේ මොනවද? ඔබ කොහොමද කැපකිරීම කරන්නේ? ඒ වගේම ඔබ ඔබටම උත්තේජනයක් දෙන්න. ඔබට කරන්න ආසම දේවල් ඔබ කරන්නට ඕන නෑ. මම මේ කොටස පාඩම් කරනවා. මම මේ පාඩම ඉවර කරනවා. මම මේ පාඩම ඉවර කරලා තමයි මම ඉතාමත්ම කැමති දෙයක් සඳහා මම ගමන් කරන්නේ. එහෙම නැත්නම් මට යාළු යෙහෙලියන් සමග කොයි හරි ඇවිදින්න යන්න තියෙනවා. අම්මලා තාත්තලාගේ අවසරය ඇතුව. එතකොට ඔබටම තියාගන්න ඕන ටාගට් එකක්. මම අද මේ පාඩම කරලා ඉවර වෙලා තමයි මම මේ ගමන යන්නේ. එහෙම නැතුව මම යන්නේ නැහැ.
ඉතින් ඒක නිසා ජීවිතේ ලේසියෙන් අතාරින්න එපා. අධ්‍යාපනයේ ලේසියෙන් අතාරින්න එපා. මොකද අධ්‍යාපනය අතහැරියොත් පුතේ වර්තමානයේ තුල බාතෑරියොත් ඔබේ අනාගතය අතහැරියා හා සමාන වෙනවා. දැන් බලන්න උසස් පෙළ කරන දරුවෝ. උසස් පෙළ කරන දරුවෝ තමන්ගේ උසස් පෙළ කියන්න පුතේ දුවේ ඕගොල්ලන්ගේ විභාගය. ඕගොල්ලොම මහන්සියලා කරන විභාගයක්. ඒ වගේම ඔබ විෂයන් 8ක් 9ක් 10ක් සාමාන්‍ය පෙළ දක්වා ඉගෙනගෙන ඒ වගේම ඔබ විෂය මාලාවන් ඔබ තෝරාගෙන ඔබ මැත්ස් වෙන්න පුළුවන්, බයෝ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් බිස්නස් ස්ටඩීස් වෙන්න පුළුවන්, ආර්ට්ස් වෙන්න පුළුවන්. ඔබ කැමති විෂය ධාරාව තෝරාගෙන ඔබ ගමනක් යන්න ආරම්භ කරනවා. හැබැයි මේ යන ගමන ඔබ මුල ඉඳලා හොඳින් කළමනාකරණය කරගෙන යනවා. මට හම්බෙලා තිබෙනවා සමහර දූල පුතාලා මම එක කතා කරලා තියෙනවා. ඒගොල්ලෝ හොඳින් පටන් ගන්නවා. හැබැයි මගදී ඒගොල්ලන් ફોකස් එක නැති වෙනවා. සමහර දරුවරුන්ගෙන් මම ඇහුවට පස්සේ දරුවෝ කියනවා "ෆාදර් මගේ ආදර සම්බන්ධතාවයක් ආරම්භ කරා." ඒ වගේම මගේ පෙම්වතා මාස කිහිපයකට පස්සේ මාව අතහැරියා. ඒතර මට මේක දරා ගන්න බෑ. මම ස්ට්‍රෙස් වෙනවා. මම මානසික වැටෙනවා. මගේ ફોකස් එක ගිහිල්ලා. මම බලනවා මගේ ජීවිතේ වැඩක් නැහැ කියලා. මම බලනවා මගේ ජීවිතේ මම ඉගෙන ගන්න. මම මොකටද ඉගෙන ගන්න? මගේ ආදරේ මට නැති වෙලා. ඔබ අමතක කරන්න එපා. ඔබේ වර්තමාන ආදරයට වඩා ප්‍රේම සම්බන්ධතාවයට වඩා පුතේ ලොකු ජීවිතයක් තිබෙන ඔබට ජය ගන්න. ඔබේ අම්මට තාත්තට ඔබ සාධාරණයක් ඉෂ්ට කරන්නට ඕන. ඔබේ අම්මට තාත්තට ඔබ සාධාරණයක් ඉෂ්ට කරනවා කියලා කියන්නේ ඔබේ අධ්‍යාපනය ඔබ හොඳින් හදාරන. ඔබේ අධ්‍යාපනයේ ඉලක්ක තබාගෙන ඔබ ගමන් කරනවා. ඔබ අධ්‍යාපනයේ ඉලක්ක තබාගෙන ඒ කරා යොමු වෙනවා, කැප වෙනවා, වැය වෙනවා. අර කියන no pain no gain. අපි දෙයක් අමාරුවෙන් අපි කරන්නේ නැතුව අපිට යම්සි දෙයක් ලබා ගන්න බෑ. ඒ නිසා ජීවිතේ කැපකිරීම තියෙන්න ඕන, අදිෂ්ඨානයේ තියෙන්නට ඕන, ඒ වගේම නොපසුබට වීරිය තිබෙන්නට ඕන සහ අතුලාන්ත සුවය තිබෙන්නට ඕන. ඔබේ ඉක්වලිබ්‍රියම් එක, ඔබේ සමතුලිත භාවය, සමබරතාවය ඔබ තබා ගන්නට ඕන. නිසා මම කියන්නේ හැම වෙලම පොතේ පතේම ඇලි ගලි ඉන්න කියන එක නෙවෙයි. නමුත් ඔබ ඔබව තේරුම් ගත්තට පස්සේ, ඔබේ හැකියාවන් තේරුම් ගත්තට පස්සේ, ඔබ පාඩම් කරන කලාව තේරුම් ගත්තට පස්සේ ඔබ කළමනාකරණය කරන්න. සමහර දරුවන්ට පුළුවන් රාත්‍රී වෙනකම් පාඩම් කරන්න. සමහර දරුවන්ට රැ වෙනකම් ඉන්න බෑ. නමුත් සමහර දරුවෝ ඉන්නවා ඒගොල්ලෝ උදේ පාන්දර නැගිටලා ඒගොල්ලෝ පාඩම් කරනවා. සමහර අයට උදේ පාන්දර පාඩම් කරන්න පුළුවන්, සමහර අයට රැ වෙනකම් පාඩම් කරන්න පුළුවන්. ඒක ඔබ තෝරගන්න ඕනේ ඔබේ ස්ටයිල් එක මොකක්ද කියන එක. ඒ වගේම ඔබ සමහර අය ෂෝට් නෝට්ස් ගහනවා. ඒ ෂෝට් නෝට්ස් ගහගෙන තමයි ඔවුන්ගේ ඒ අධ්‍යාපන වැඩ කටයුතු කරගෙන යන්නේ. ඒ දවස්වල මම කිව්වොත් මම මේ දශක කීපයක දශක 3ක විතර ඉස්සර සිදුවෙච්ච සිදුවීමක් ඔබට කියන්නේ. මම A-level වලට පාඩම් කරනකොට මම 1990 මම A-level කරේ. ඔබට දැන් ඔන්න මගේ වයසත් ඔබට හොයාගන්න පුළුවන් මගේ වයස කියලා. මම අවුරුදු 55යි. මම තාමත් ස්ටඩි කරනවා. මම තාම ස්ටඩි කරන්නේ මගේ මේ ආදරණීය දුල පුතාලට දැනුම් දෙන්න කියන්න ඉගෙන ගන්න වයසක් නැහැ කියන එක. ඉගෙන ගන්න වයසක් නැහැ කියන එක. ඉතින් අදනේ දුවේ පුතේ ඔබ හොඳින් ඉගෙන ගන්න, ඔබේ ජීවිතේ දිනන්න, ඔබේ ජීවිත අතාරින්න එපා. ඔබේ ජීවිත කඩා කප්පල් කරගන්න එපා. ඉතින් මට අර දරුවෝ කියනවා මගේ අධ්‍යාපනය මට කරගන්න බෑ. මට මානසිකත්වයක් නෑ. මට දැන් එපා වෙලා. මම ඒ වගේ දරුවෝ 100 ගණනකගේ මනස හදලා තියෙනවා. ඒ වගේ 100 ගණනක දරුවන් අධ්‍යාපනය හදාරන්නේ නැහැ කියලා අතහැරපු දරුවෝ ඒ අයව මම නැවත අධ්‍යාපනය කරා ගෙනෙන්නට ඒ දරුවන්ගේ විවෘතභාවය තුළ මම ඒ දරුවන්ට උදව් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා මම ආදරණීය දුල පුතාලට හරිම ආදරෙන් කියනවා. මොකද මම දන්නවා පුතේ දුවේ අධ්‍යාපනයක් නැතිනම් ඔබට ජීවිතයක් නැහැ. අධ්‍යාපනයක් නැතිනම් ඔබේ අනාගතය ගොඩනගා ගන්න බෑ. අධ්‍යාපනය නැතිනම් ඔබේ සිහින මාවත් කර ඔබට ගමන් කරන්න බෑ. ඔබ අධ්‍යාපනය සාමාන්‍ය පෙළ කරලා, උසස් පෙළ කරලා, විශ්වවිද්‍යාල ප්‍රවේශය ලැබලා, ඔබගේ ෆස්ට් ඩිග්‍රී එක ඔබ අවසන් කළා, ඔබ ජොබ් එකකට යනකොට ඔබ පටන් ගන්න හරිම උසස් තැනකින්. එතකොට ඔබට ඊට පස්සේ මුළු ලෝකයක් ඔබට විවෘත වෙනවා. සමහර වෙලාවට ඔබට හිතෙන්න පුළුවන් මට විදේශගත වෙන්න ඕන, මම මයිග්‍රේට් කරන්න ඕන. ඒ වගේම මගේ මාස්ටර් එක මම කරන්න, මම ඕස්ට්‍රේලියා යන්න ඕන, මම ෆ්‍රාන්ස් වලට යන්න ඕන, මම USA යන්න ඕන, මම UK යන්න ඕන. ඔබට ඒ වගේ ග්‍රීන් කන්ට්‍රීස් වලට ඔබට යන්නට අවකාශය ලැබෙන්නේ ඔබේ අධ්‍යාපනය තුළින් පමණකමයි. ඉතින් ඒක නිසා මේ කාලේ තේරෙන්නේ අධ්‍යාපනයේ වැදගත්කම. එහෙමත් දරුවෙක් තමයි අධ්‍යාපනයේ වැදගත්කම තේරුම් අරගෙන ඉලක්ක සහගතව තමන්ගේ ගමන යන්නේ. ඉතින් මම ආදරණීය අම්මලා තාත්තලාටත් මම ඉල්ලනවා, ආදරණීය අම්මේ තාත්තේ සමහර අම්මලා තාත්තලා ආදරේ වැඩිකමට කියනවා මගේ දරුවෝ පාඩම් කරනවා. පුතේ පාඩම් කරන්න. මොනවද කරන්නේ? වා ඩ්‍රාමා බලනවා. වා නිදිය ගන්නවා. වා මොනවද? වාගේ ફોකස් එකක් නැහැ. වා ඉගෙන ගන්නෙ නැහැ. නෑ.
දරුවන්ගේ තියෙන රටාවක්, දරුවන්ගේ තියෙන ක්‍රමවේදයක්. ඒ දරුවන්ගේ ක්‍රමවේදය ඉගෙන ගන්න. ඒ දරුවන්ගේ ක්‍රමවේදය ඔබ ඔබ්සර්ව් කරන්න. ඒ දරුවන්ගේ ක්‍රමවේදය ඔබ්සර්ව් කරලා ඒ දරුවන්ට උදව් කරන්න ඒ දරුවන්ගේ ඒ ජීවිත තුළින් ඔන්න ඉදිරියට ගමන් කරන්නට. ඒ නිසා හැම වෙලාවෙම පොතපතේ ඉන්න ඕනේ නෑ. නමුත් දරුවෝ ක්වොලිටි ටයිම් එකක් තමන්ගේ අධ්‍යාපනය සඳහා දෙන්න ඕන. තමන්ගේ ජයමාවත විවෘත කරගෙන ඒ ජයමාවතේ ගමන් කරන්න සහ ඒ වගේම හොඳ රිසල්ට්ස් ගන්න, ඒ වගේම උසස් පෙළෙන්, සාමාන්‍ය පෙළෙන්, උසස් පෙළෙන්, ඒ වගේම විශ්වවිද්‍යාලේ ප්‍රවේශය ලබා ගන්න නම් අදිනදී පුතේ ඔබ කැප වෙන්නටම ඕන. මට මතකයි මම 1990 උසස් පෙළ විභාගයට මුහුණ දෙන විටදී අපේ රටේ දකුණේ තිබුණා අරගල තිබුණා. ඒ වගේම ලොකු ප්‍රශ්නකාරී තිබුණා. උතුර යුද්ධයක් තිබුණා, දකුණේ යුද්ධයක් තිබුණා. ඉතින් මේ දෙකට මැදි වෙලා මම පාසල් යන කාලේ පාසල් වලට ගියාට පස්සේ පාසල් වල දරුවෝ වීදි බහිනවා පෙළ පාලියන්න. මමත් එදා එවකට දෙව්සත්තලේ හිටියේ. මම දන්නේ නැහැ මගේ සහෝදරයන් සමග අපිටත් ඒවට යන්න වෙනවා, බහින්න වෙනවා. අපි දන්නේ මොනවද කරන්නේ. අපි දන්නේ නැහැ ඇයි පෙළ පාලියන්නේ කියලා. ඉතින් අවසානයේදී මගේ ගුරුතුමා අපව බලාගත්ත පියතුමා අපිට ටීචර්ස්ලා ගෙනල්ලා අපේ සබ්ජෙක්ට්ස් කවර් කරලා දුන්නා. අපි දැක්ක අපේ ගුරුතුමා පියතුමා අපි වෙනුවෙන් ගොඩක් මහන්සි වෙනවා. ඒක දැක්ක අපි මගේ යාළුවෝ මගේ දෙව්සත්තලේ හිටපු අනිත් සොහිරන් සමග අපි මාස 4ක් තමයි පාඩම් කරන්න අපිට කාලය ලැබුණේ. මොකද ඒ තරමටම අපේ අධ්‍යාපනය ඒ කාලයේදී සමාජයේ තිබෙන විවිධ විෂමතාවයන් නිසා කරගන්න බැරි වුණා. ඉතින් අපි මොනවද කරේ? අපි දවසට පැය 10ක් 14ක් ඇතුළත අපි පාඩම් කළා. අපි කාලේ හැම වෙලේම කළමනාකරණය කරගත්තා. අපි හැම වෙලාවෙම කැප වුණා. අපි හිතාගත්තා අපි කොහොම හරි විශ්වවිද්‍යාලය යනවා කියලා. අදන මේ ඉසෙට් ස්කෝර් එක තියෙන. නමුත් අපේ කාලේ ඉසෙට් ස්කෝර් එක නෙමෙයි තිබුණේ. මගේ කාලේ ලකුණු 237න් තමයි යුනිවර්සිටි යන්න පුළුවන් වෙන්නේ. මම එදා 257ක් ලබා ගත්තා. විශ්වවිද්‍යාලේ ප්‍රවේශය ලබා ගත්තා. ඉතින් ආදනේ දුව පුතේ ජීවිතේ බැහැ කියලා දෙයක් නැහැ. දැන් බලන්න තෝමස් අල්වා එඩිසන් කියන ඒ විද්වතා විදුලි බල්බය සොයා ගන්නවා. ඒ වගේම ඔහු 999 වතාවක් ඔහු ෆේල් වෙනවා, අසාර්ථක වෙනවා. ඔහුගෙන් අහනවා ඔබ මේ අසාර්ථකත්වය ගැන ඔබට මොනවද කියන්න තියෙන්නේ කියලා. ඔහු කියනවා මම එතනින් එක්ස්පෙරිමන්ට් කරා දසදහස් වාරයක් කොහොමද අසාර්ථක වෙන්න පුළුවන් කියන එක. මම අසාර්ථක වුණේ නැහැ, මම අවසානයේදී සොයාගත්තා කියලා. ඒ වගේම ඒබ්‍රහම් ලින්කන් කියලා කියන්නේ දාර්ශනිකයෙක්, ඒ වගේම විද්වතෙක්. ඒ වගේම ඔහුගේ ව්‍යාපාර වැටිලා, ඔහුගේ ජීවිතය ඔහු වැටිලා, ඒ වගේම ඔහුගේ ඡන්ද ව්‍යාපාර අසාර්ථක වෙලා. නමුත් අවසානයේදී ඔහු ඇමරිකා එක්සත් ජනපදයේ කීර්තිමත් ජනාධිපතිවරයෙක් බවට පත් වෙනවා. ඒක නිසා ජීවිතේ බෑ කියලා දෙයක් නැහැ. ජීවිතේ කොයිම වෙලාවකවත් අතහරින්න එපා. අතහරින්න එපා ජීවිතේ. බෑ කියලා දෙයක් නැහැ. ජීවිතේ අපිට ඕන යහපත් දෙයක් සිදු කරන්න පුළුවන්. හැබැයි ඒකට ඕන කැපවීම, ඒකට ඕන අපේ මනස හදා ගන්නට ඕන, අපේ අතුලාන්ත සිත්සුවයක් තිබෙන්නට ඕන, අපේ අතුලාන්ත වශයෙන් අපි ඒ සදා සූදානම් වෙන්න ඕන, කැප වෙන්න ඕන. ඒ වගේ අපේ ජීවිතයේ සමතුලිත භාවය, ඉක්වලිබ්‍රියම් එක අපි මේන්ටේන් කරගන්න ඕන. ඒක නිසා ආදරණීය දේ පුතේ, ඔබේ අම්මා තාත්තා ඔබ වෙනින් දරන මහන්සිය, වේස මහන්සිය වෙලාවක බලන්නකෝ තාත්තගේ මේ අත අරගෙන මේ පොඩ්ඩක් මේ අල්ල අතගාලා බලන්න. ඒ අල්ලේ කරගැට ඇති, තුවාල වෙලා ඇති, දුර්වර්ණ වෙලා ඇති. ඇයි අම්මා තාත්තා ඔබ වෙනුවෙන් වෙහෙස මහන්සි වෙලා එදා වේල හම්බ කරගන්න, මගේ දරුවන්ට උගන්වන්න, මගේ දරු පවුල රකින්න, මගේ බිරිඳ රකින්න, මගේ දරුවෝ රකින්න ඕන. නිසා මම මොන වැඩේ හරි කරලා හොරකම් කරන්නේ නැතුව මම වෙහෙස මහන්සි වෙලා මගේ දරු පවුල රකින්නවා. අම්මා තාත්තා හම්බ කරන සල්ලි ඔබ වෙනුවෙන් වේදම් කරන්නේ හරි ආදරෙන්. ඒකට ඒගොල්ලෝ ලෝභ වෙන්නේ නැතුව ඒ මුදල් වියදම් කරන ඔබේ උපකාරක පන්තිවලට, ඔබේ ඇඳුම් පැළඳුම් වලට, ඔබට සපත්තු ගන්න, ඒ වගේම ඔබට තවත් අත්‍යවශ්‍ය දේවල් අරන් දෙන්න, ඔබේ ස්කූල් වෑන් එකට ගෙවන්න, ඔබේ ඉස්කෝලේ අවශ්‍ය කරන වියදම් වලට ගෙවන්න. මේ හැමදේම ඒගොල්ලෝ කරනවා. ඒගොල්ලෝ අතේ සල්ලි නැත්නම් ඕගලන්ට බෑ කියන්නේ නැහැ. නමුත් කොහෙන් හරි ණයට ගන්නවා, පොලියට ගන්නවා. මොකද ඒගොල්ලෝ එහෙම කරන්නේ, ඒගොල්ලෝ දන්නවා අපි කරන්නේ මේ ආයෝජනයක්. අපේ දරුවෝ අපි ගොඩනගන්න ඕන. අපේ දරුවන් අපි සාර්ථක මිනිසුන් බවට පත් කරන්න ඕන. අපේ දරුවන් අපි මේ රටේ යහපත් පුරවැසියන් බවට පත් කරන්න ඕන. අම්මලා තමගේ කාර්යභාරය එසේ කරනකොට මගේ ආදරණීය දූලා පුතාලා, සාමාන්‍ය පෙළ උසස් පෙළ විශේෂයෙන් කරන දූලා පුතාලා, ඔගොල්ලෝ දුවේ පුතේ ගොඩක් මහන්සි වෙන්න ඕනේ. අම්මගේ තාත්තගේ බර කරට ගන්න ඕනේ. හැම වෙලාවෙම අම්මා තාත්තා ඔබේ මනසේ තියා ගන්න ඕනේ.
එය මහන්සියෙන් ඔබ වෙනුවෙන් කියන දෙය ඔබේ ජීවිතය ඔබ තේරුම් ගන්නට ඕන. එතකොට ඔබට පුළුවන් වෙනවා ඔබ සාර්ථක මනුෂ්‍යෙක් වන්න, සාර්ථක ආකාරයෙන් ඔබට ගමන් කරන්න, සාර්ථක මනුෂ්‍යෙක් වන්නට, එවැගේම සාර්ථක දියණියක්, සාර්ථක පුතණුවෙක් හැටියට කාටවත් අතපාන්නේ නැතුව, කාවා යටතේ වැඩ කරන්නේ නැතුව තමන්ගෙම කියලා දීප්තිමත් අනාගතයක් ඔබට ඇති කරගන්න, නිර්මාණය කරගන්න, ඒ අනාගතය තුළ ගමන් කරන්න සහ එය ජීවිතේ සාක්ෂාත් කරගන්න ඔබට අවකාශය ලැබෙනවා. ඒක නිසා ඔබට දේව පිහිට ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. ඔබ අතාරින්න එපා ජීවිතේ ජය ගන්න. ජීවිතේ බැහැ කියලා දෙයක් නැහැ. ඔබ සිතනවා නම් ඔබට ඕන දෙයක් කරන්න පුළුවන්. නිසා ඔබට දේව ආශිර්වාද මම අද දවසේ ප්‍රාර්ථනා කරනවා. ජේසුස් පිහිටයි.